ලංකාවේ කොල්ලන්ට කෙල්ලන්ට ජය ගන්න පුළුවන් හොඳ වැටුපකට යන්න පුළුවන් ජොබ් වේකන්සිස් ගණනාවක් මේ වෙද්දි මගේ YouTube එකේ, TikTok එකේ, Facebook එකේ මං අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝස් බැලුවේ නැත්තම් මේ දැම්ම ගිහිල්ලා බලන්න. මේ වීඩියෝ එක අවසානයෙන් පසුව ඔයාගේ ජොබ් එකත් මෙතන මග ඇරලා වෙන්න පුළුවන්. ඉතින් ගොඩක් දෙනෙක් අහලා තිබ්බා ගෙදර ඉඳන් කරන්න පුළුවන් ජොබ් මොනවද තියෙන්නේ කියලා. ඉතින් ඒ අයට අනිවාර්යෙන්ම මම වීඩියෝ එකකින් අරන් එනවා කොහොමද ඔයාගේම කියලා ගෙදර ඉඳන් පුංචි ව්‍යාපාරයක් පටන් ගන්න කියලා. එහෙනම් අද වීඩියෝ එක මොකද්ද කියලා අපි බලමු. ඉතින් මේ YouTube channel එකෙන් නම් ඔයා බලන්නේ subscribe කරන්න, TikTok එකේ නම් follow කරන්න, Facebook එකේ නම් follow කරන්න. හැමදාම මං ඔයාලට job vacancy එකක් ගැන විස්තර අරගෙන එනවා. අද අරන් එන තියෙන job vacancy එක තමයි අවුරුදු 22ත් 55ත් අතර ඔයාට නිදහසේ කරන්න පුළුවන් job vacancy එකක්. ඉතින් මේකට පුහුණු නුපුහුණු නිලධාරීන් අවශ්‍ය වෙලා තියෙනවා. ඒගොල්ලෝ පුහුණු කරලා ගන්නවා. නුපුහුණු අයවත් පුහුණු අය එනවා නම් ඉතාමත් හොඳයි. ඉතින් නාගරික ප්‍රදේශයක ආරක්ෂක නිලධාරී ඇබෑර්තු තමයි තියෙන්නේ. සීමිත නිලධාරීන් පිරිසක් බඳව ගන්න හින්දා මෙන්න මේ නම්බරයට පුළුවන් තරම් ඉක්මනින්ම කතා කරලා ඔයාගේ විස්තර දැනගන්න. මේක තඹුත්තේගම නාගරික ප්‍රදේශය තුළ තමයි මේ ඇබෑර්තුව තියෙන්නේ. කැමති අය ඔන්න මේ නම්බරයට කතා කරලා විස්තර දැනගන්න පුළුවන්. ඉහළ වැටුපකට යන්න පුළුවන්. ඊට වඩා වැඩි විස්තර ඔයාට කතා කරලම දැනගන්න පුළුවන්. එහෙනම් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම ජය වේවා.